පොඩ්ඩක් හිතන්න. ලෝකයේ හැම පැත්තෙම දැඩි ලෙස ව්‍යාකූල භාවයට පත්වෙන හැම පැත්තෙම මොනවා හරි නරක දෙයක්ම අහන්ට ලැබෙන මේ වගේ කිසියම් කාලයක් එන්න පුළුවන්. මේ වගේ කිසියම් කාල පරිච්ඡේදයක් අතරේ ඔබ කවදාවත් හිතුවද මේ තරම් නරක වර්තමානයක් ගැන? ඒ වගේම මේ තරම් බිහිසුණු ඉරණමක් කවදාවත් තිබිලා නැද්ද කියලා? සමහර විට ඔබලාගෙන් බොහෝ දෙනෙකුට ඇත්තම මේ විදිහට හිතලා ඇති. නමුත් විශ්වාස කරන්න, අතීතේ මීටත් වඩා ඉතාමත්ම භයානක අවස්ථාවන් මේ ලෝකේ ඇති වෙලා තියෙනවා. 1918 දී ස්පැනිෂ් ෆ්ලූ කියලා, ඒ කියන්නේ ස්පාඤ්ඤ උණ කියලා මහා වසංගතයක් ආවා. කෝටි 2කට වඩා මිනිසුන්ගේ ජීවිත ඒ වසංගතෙන් නැති වුණා. 1941 සිට 1945 දක්වා ඔබ දන්නවා දෙවැනි ලෝක යුද්ධයේදී නාසි හමුදාවන් අතින් 60 ලක්ෂයක් යුදෙව්වන් මැරුම් කෑවා. ඒ වගේම 1347 දී බ්ලැක් ඩෙත් කියලා, එහෙම නැත්නම් කළු මරණය කියලා භයානක වසංගතයක් මුළු යුරෝපයේම වසාගෙන ඇවිත් එහි ජනගහනයෙන් අඩක්ම නැති කරලා දැම්මා. නමුත් මේ සියලුම අවාසනාවන්ත සිදුවීම් මෙසේ සිදුවී තිබෙද්දී මේ මිනිස් ඉතිහාසයේ මීටත් වඩා භයානක මෙබඳු කාල පරිච්ඡේද ගැන සඳහන්ව තියෙනවා. හොඳයි, ඒක මෙහෙම හිතන්න. කාලේ මනින්න එක්තරා මැෂිමක් තියෙනවා කියලා. ඒ මැෂිමෙන් පුළුවන් ඔබ අතීතයේ කිසියම් අහඹු වර්ෂයකට අරගෙන යන්න. ඒ වගේම ඔබ කිසිසේත් යාමට අකමැති එක් වර්ෂයක් පමණක් තෝරා ගන්නට ඔබට හම්බ අවස්ථාව ලබා දෙනවා. ඉතින් ඔබේ ඉතිහාසයේ තෝරාගන්නේ කොයි වර්ෂයේද? මයිකල් මැක්කෝමික් කියන්නේ හාවර්ඩ් විශ්වවිද්‍යාලයේ ඉතිහාසය පිළිබඳ මහාචාර්යවරයෙක්. ඔහු මේ ගැන මෙහෙමයි කියන්නේ. ක්‍රිස්තු වර්ෂ 536 මෙයයි ඔබ කිසිසේත්ම ජීවත් වීමට අකමැති අවුරුද්ද. ඇත්තටම ක්‍රිස්තු වර්ෂ 536 මහා අවාසනාවන්ත පෞකාර වර්ෂයක්. මොකක්ද ඒ වර්ෂය වුණේ? එදා අහසේ කිසියම් අසාමාන්‍ය සිදුවීමක් වෙමින් තිබුණා. හදිසියෙම පැමිණි අద్භූත දූවිලි සහිත ඝන මීදුමකින් මුළු යුරෝපයත් මැද පෙරදිගත් ආසියාවේ සමහර ප්‍රදේශත් අන්ධකාරයේ ගිල්වා දැම්මා. දහවලක් වේවා රැයක් වේවා නැතුව මාස 18ක් පුරා ඝන මීදුමින් හිරු වසා තැබීම නිසා ලෝකයේ භාගයකටත් වඩා අන්ධකාරයේ ගිලී ගියා. එතකොට හිරුවෙලියක් නැති ග්‍රීස්ම ඍතුවේත් උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 2.5 දක්වා පහතට බැස්සා. කුඹුරු වතු පිටි සතා සීපාවා හැම දෙයක්ම සම්පූර්ණයෙන්ම විනාශ වෙලා ගියා. ඒ වගේම ගණන් නොකළ හැකි තරම් මිනිස්සු ඒ දුර්භික්ෂය නිසා මිය යන්න පටන් ගත්තා. ඇත්තෙන්ම වර්ෂ 536 දී ලෝකයේ අතිශයින්ම භයානක සාගතයකට මුහුණ දුන්නා කියලයි කියන්නේ. ඒ වගේම ඊට පස්සේ ආපු අවුරුදුත් ඔබ හිතන තරම් යහපත් වුණේ නෑ. වර්ෂ 536න් පස්සේ පැමිණි පුරා දශකයේම පසුගිය මිනිස් ඉතිහාසයේ හැමතෙම වඩා සීතල දශකයක් ලෙස වාර්තා වුණා. චීනයේ පවා ග්‍රීස්ම ඍතුවේත් අයිස් වැසි වැටෙන්න පටන් ගත්තා. අයිරිස් ක්‍රොනිකල් වලින් දැනගන්න ලැබෙනවා අයර්ලන්තයේ 536 සිට 539 දක්වා භයානක ආහාරින්ගයක් ඇති වුණා කියලා. මෙපමණකින් මේ කාලකන් යුගය අවසන් වුණේ නැහැ. වර්ෂ 541 දී නැගෙනහිර රෝම අධිරාජ්‍යයේ ජස්ටිනියානික් ප්ලේග් කියලා තවත් වසංගතයක් පැතිරුණා. එයින් මිලියන 25ක්, ඒ කියන්නේ කෝටි 2.5කටත් වඩා මිනිසුන්ගේ ජීවිත විනාශ වුණා. ඒ කාලේ හැම දිසාවෙම මේ වසංගතයේ කොයි තරම් පැතිර ගියාද කියන්නේ. මිනිස්සු අදහන්න පටන් ගත්තේ මේකනම් සිදුවන්නේ කිසියම් දෙවියෙකුගේ කැමැත්තට අනුව කියලයි. ඒ වගේම මේ ලෝකේ විනාශ වෙන්න ලං වුණා කියලා මිනිස්සු කතා වුණා. ඒ අద్භූත දූවිලි සහිත ඝන මීදුම එමට හේතුව කුමක්ද කියා සියවස් ගණනක් යන තුරා ලෝකයාට අභිරහසක් වුණා.
එහෙත් දැන් විද්‍යාඥයන් විසින් හෙළි කරගෙන තියෙනවා ඒ පැමිණෙන්ට හේතු වුණේ වර්ෂ 536 ආරම්භයේදී අයිස්ලන්තයේ සිදු වූ අති විශාල ගිනිකඳු පිපිරීමක් නිසා බව. ඒ ගිනිකඳු පිපිරීම නිසා පෘථිවියේ විශාල ප්‍රදේශයක් පුරා අලු පැතිරලා ගියා. ඒ හේතුවෙන් හැම දිසාවෙම ඒ අద్භූත දූවිලි සහිත ඝන මීදුම හටගැනුණා. ඒ ගිනිකඳු පිපිරීම ගෝලීය කාලගුණ රටාව වෙනස් කර තබන්නට තරම්ම විශාල වුණා. ඒ හේතුවෙන් අවුරුදු ගණනාවක් දුර්භික්ෂය පැතිර ගියා. ඒ වගේම මේ අවුරුදු කීපයකට පස්සේ වර්ෂ 540 දී ඒ වගේම වර්ෂ 547 දී තවත් භයානක ගිනිකඳු පිපිරීම් දෙකක් සිදු වුණා. මේ සියලු සිදුවීම් කොතරම් විනාශකාරී වුණාද කියන්නේ යුරෝපයට මේ සියල්ල නැවත යථා තත්ත්වයට පත් කරන්නට අවුරුදු 100ක් පමණ කාලයක් ගත වුණා. ඒ නිසා සමස්ත 6 වෙනි ශතවර්ෂයේම අන්ධකාර යුගයක් කියලයි ඔවුන් සිහි කරන්නේ. ඉතිහාසඥයන් කියන පරිදි 6 වෙනි ශතවර්ෂයේදී ඔබ රජමැදුරක ඉපදුනත් ජීවත් වීම පිණිස නම් ඒ පරිසරයේ අතිශයින්ම භයංකර යුගයක් කියා පෑවා. ප්‍රොකෝපියස් ඒ කියන්නේ 6 වෙනි ශතවර්ෂයේ හිටපු එක්තරා ඉතිහාසඥයෙක්. ඔහු ලියනවා ඒ කාලේ සූර්යයා සඳ බවට පත් වුණා කියලා. හිරුවෙලියක ලකුණක්වත් තිබුණේ නැහැ කියලා. මිනිස්සු යුද්ධයෙන් නිදහස් වෙලා තිබුණෙත් නැහැ. වසංගත වලින් නිදහස් වෙලා තිබුණෙත් නැහැ. හැම පැත්තෙම දකින්න ලැබුණේ මරණය විතරයි. මේක කොයිතරම් සත්‍යයක්ද? ජීවිතයත් සමග මරණය පැවතීම කොයිතරම් සත්‍යයක්ද? බුදුරජාණන් වහන්සේ අපට මෙහෙමයි වදාළේ. සබ්බේ සත්තා මරිස්සන්ති. සියලු සත්වයෝ මැරී යන්නාහ. මරණන්තංගී ජීවිතං. සියල්ලන්ගේම ජීවිත මරණයෙන් අවසන් වන්නේය. යථාකම්මං ගමිස්සන්ති පුඤ්ඤ පාප ඵලූපගා. තම තමා විසින් කරන ලද කර්මයන්ට අනුව පින හා පව රැගෙන ඒ සියල්ලම යනවා. නිරයම් පාප කම්මන්තා. පව් කරපු අය නිරයට යනවා. පුඤ්ඤ කම්මාච සුගතින්. පින් කරපු අය සුගතියට යනවා. තස්මා කරිය කල්යාණං නිචයං සම්පරායිකං. ඒ නිසා පරලෝ යහපත පිණිස පවතින කල්යාණ කර්ම කරන්න. පුඤ්ඤානි පරලෝකස්මින් පතිට්ඨා හොන්ති පානිනන්ති. පරලෝකදී සත්‍යයට පිහිට පිණිස පවතින්නේ තමන් විසින් කරගත් පිනමයි. මෙවැනි වටිනා දහම් අවවාද ශ්‍රවණයට ශ්‍රද්ධා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ඔබන්න.